What's up guys? මේ සෙට් ලා ඉන්නේ මීනි caption එකත් එක්ක. ඉතින් අද හදන්න යන්නේ මෙන්න මේ වගේ බටනලාවක් ගෙදරදිම. එහෙනම් කෙලින්ම වැඩේට ගහිමු. හරි එහෙනම් අපේ බටනලාවේ වැඩේ පටන් ගමු. මෙන්න මේ විදිහට මම බටයක් කපා ගත්තා. මෙහෙ නැති හින්දා මම කපාගෙන ආවා මේක. හරි උණ බටේ අපි කපා ගන්නවා කෑල්ලක් බටනලාව හදා ගන්න. මම මෙන්න මේ වගේ දිගක් කපා ගන්නවා මේකේ. හරි කපාගත්ත බට කෑල්ල පොඩ්ඩක් රැහ ගන්නවා මම පියකින් මෙන්න මේ විදිහට. හරි රැහැගත්ත බටනලා පොඩ්ඩක් ලස්සන කරගන්න මම වැලිකත් දාසියකින් මේක නැද ගන්නවා මෙන්න මේ විදිහට ටිකක්. හරි ඒ වැඩිත් ඉවරලා මේකේ හිල් ටික විද ගන්න ඕනේ. මෙන්න මේ වගේ තමයි අපි හිල් ඉදින්නේ අපේ බටනලාවේ. මේ රත් කරගන්න ඕන හොඳට. පොල් කට්ටියක් දාලා ගිනි ගොඩක් ගහලා තියෙන හොඳට රත් කරගමු. හරි දැන් නම් රත් වෙලා ඇති වගේ කියලා මං හිතනවා. අපි හිල් ටික විදලා බලමු කොහොමද විදගන්නේ කියලා. අපි මේකේ පළවෙනි හිල මේකට පස්සේ විදගමු. ඊට කලින් මේ හිල් ටික විදගමු. අපි හිල් 6ක් විද ගන්නවා මේකේ. මෙන්න මේ විදිහට. මෙහෙම අරගෙන මෙන්න මෙහෙම තියලා කත කරන්න. මේ විදිහට හිල් 6ම විද ගන්න ඕනේ. සාමාන්‍යයෙන් හිලක් එක හිලකුයි තව හිලකුයි අතර අඟල් 1මාරක විතර පරතරයක් තිබ්බනම් ඇති. එහෙනම් අපි හිමීට මේ ටික විද ගමු. A few moments later. හරි හිල් 5ක් විද ගත්තා. තව එක හිලක් විද ගන්න තියෙනවා. ඒකත් විද ගමු. වැඩේ කියන්නේ මේක රත් වෙන ප්‍රමාදයි. අපි බලමු කොහොම හරි මේකත් විද ගන්න. යා. හරි ඔන්න ওই විදිහට මං හිල් 6ම විද ගත්තා. ඊට පස්සේ අපේ මෙතන තිබින හිල විද ගන්න ඕනේ. ඒක අර විදිහට නැතුව අපි පිහින් විදගමු මෙන්න මේ විදිහට. හරි ඒ හිල විද ගන්න මං මේ හිල් දෙගත්ත හිල ගාව ඉඳන් අඟල් 2මාරක් විතර වගේ මෙහයි පොඩි කැපුමක් දා ගන්නවා මෙන්න මෙහෙම. ගොඩක් ජමුරුත් දාන්න එපා. භාගයක් වෙන්න දාන්නත් එපා. භාගයටත් වඩා අඩුවෙන් පොඩි කැපුමක් දා ගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ කැපුමට මේ පැත්තෙන් මෙන්න මේ විදිහට රැහැලා පොඩි කෑල්ලක් අයින් කරගන්න ඕනේ. හරි ඒ හිලත් මෙන්න මේ විදිහට මම විදගත්තා. ඊට පස්සේ ප්‍රධාන වැට් ටික ඔක්කොම වගේ ඉවරයි. ඊට පස්සේ පොඩි ආට් එකක් දාන්නත් තියෙනවා මේකට. ඊට කලින් මම මේකේ මේකේ වැලි කට් දාසින් පොඩි කෑල්ලක් කපාගෙන කඩාගෙන මේ හිල් ටික චුට්ටක් සුද්ධ කරලිමු අපි. එතකොට ටිකක් හොඳට සද්ද ඇයි කියලා හිතනවා. හරි ඒ වැඩිත් ඉවරයි. ඊට පස්සේ මට මේ වගේ කොලයක් සෙට් වුණා මේ හරිය ඇවිදිද්දි. ඒ කොලේ මම මේ විදිහට තියලා අලව ගන්නවා අපේ බටනලාවට.
කොලේ අලවගත්තට පස්සේ කොහොමද වැඩේ කියලා රත් කරලා කලවල බලමු. ඒ රත් කරගන්න මම මෙන්න මේ වගේ පොල් කොළ අත්තක් අරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක පොඩ්ඩක් ගින්දරට අල්ල ගන්නවා. හරි ඒ වැඩේ එහෙම කරලා මෙන්න මේ විදිහට මං කොලේ ගලවනවා. හරි ඊට පස්සේ මෙන්න විදිහේ කෙහෙල් කොලයක් අරගෙන මේකේ මේ නාරටියෙන් පොඩි කෑල්ලක් මාර රැහැගත්ත මේ විදිහට ඒක මේකට ඔතලා ගින්දරට අල්ලලා බලමු. මේ විදිහට මම මේක තියලා අර විදිහටම ගින්දරට අල්ල ගන්න. හරි ඒ වැඩෙත් ඉවරයි. මේක ලෙහා ගන්නවා මේ විදිහට අපේ ගැටේ. හරි මෙන්න මේ විදිහට තමයි අපි අද බටනලාව හදාගත්තේ. පොඩක් පිඹලා බලමු කොහොම සද්ද කියලා. මම නම් බටනලා ගහන්න දැනෙන්නේ නැහැ. පිඹල බලමු සද්ද එනවද කියලා. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පොඩි මියුසික් එකක් දෙන්න. හරි ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවරනේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි මොනවද කරන්න ඕනේ කියලා ඔයාගේ අදහසක් තියෙනවා නම් ඒක පළවෙනි කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් ගනින්